ආන්සර් බොක්ස් එක POV drive experience එකක් ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් කලින් ගත්ත POV එකක් අපි පොඩ්ඩක් අපේ සොනාල් මල් යුසින්ද මේක ඉස්සරහ හරියට රිව්යු එක ගන්න බෑ. අපි ගත්ත පොඩි ෂොට්ස් ටිකක් ඒ ටිකත් එක්ක මේ වාහනේ drive කරද්දි මොන වගේ experience එකක්ද හම්බෙන්නේ කියලා මේ විදිහට බලාගෙන යන්න. ඉතින් මේක අපි වෙනම අප්ලෝඩ් කරන්නම්. එතකොට ඔයාලට driving pressure එක හොඳ මට්ටමක තියෙනවද මේ වගේ වාහනයක් ගත්තාම කියලා හොඳ idea එකක් ගන්න පුළුවන්. මැදට වෙන්න ෆස්ට් සෙකන්ඩ් තර්ඩ් මෙහෙට නෑනේ නෑ හතරෙත් තියෙන්නේ මේක තියෙන්නේ මෙහෙට තියෙනවා මේ ගියර් රිවර්ස් එක රිවර්ස් එකේ ඉස්සරහට නේ එතකොට මෙහෙට නෑ රිවර්ස් එක පිටිපස්සට තියෙන්නේ ඒ කියන්නේ සෙකන්ඩ් එක පන්නලා දාන්න මේ ෆස්ට් දැන් ෆස්ට් එකේ තියෙන්නේ එතන නෝමල් නිව්ටල් එතන තියෙනමනේ ෆස්ට් එක ෆස්ට් ලෙහ ෆෝර්ත් එක මේ සිස්ටම් වෙනස් නේ බං අර පොඩ්ඩක් අතර ගන්නකල් මේකක් නෑ කෙලින්ම බලන්න ඔය ෆෝර්ත් එක මේ සීට් එක පල්ලෙහා නෑ මේක සෙට් කරනවා මේ සීට් එක අවුලක් නෑ
අදහසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු